ආයිබෝන් කියලා පිළිගන්නවා ඔයගොල්ලන් හැමෝම. අද මම ඔයගොල්ලන්ට අරගෙන ආවේ හරිම ලේසියෙන් ඉක්මනින්ම අපි හැමෝටම හදාන්න පුළුවන් ඩෙසර්ට් එකක්. ඇත්තටම හරිම ලේසියෙන් සරලව හදා ගන්න පුළුවන්. පොඩ්ඩොත් ගොඩක් ආස කරනවා. ඉතින් පොඩ්ඩන්ට ඩෙසර්ට් එකක් හදලා දෙන දවසට ඔයගොල්ලන්ට පුළුවන් මේ රෙසිපි එක හදලා බලන්න. මේ දවස්වල ගොඩක් මේ රෙසිපි එක ජනප්‍රියයි. ලංකාවේ නම් දන්නේ නැහැ. නමුත් පිට රටවල් වල ගොඩක් මේ දවස්වල ජනප්‍රියයි YouTube channel වල TikTok එකේ එහෙම. ඉතින් මමත් ඕගොල්ලන්ට අද කියන්නම් ඒක කොහොමද හදන්නේ කියලා අපිට පහසු විදිහට. මම අරන් තියනවා බටර් ටික දීලිපේ තියලා දිය කරගන්න ඕනේ. ඉතින් බටර් ටික දිය කරගන්න ලුණු රහිත බටර් එක තියනවා නම් වඩාත් හොඳයි. ඊට පස්සේ පාන් පිටි අරන් තියනවා ග්‍රෑම් 120ක්. ඒක ටික එකතු කරලා ටිකක් ඝන මිශ්‍රණයක් වෙනකන් හදාගෙන ඊට පස්සේ කිරි ෆ්‍රෙෂ් මිල්ක් එකතු කරනවා මිලිලීටර් 750. ඒක එකතු කරලා තඩු ගින්දරේ මේ විදියට හොඳට හැඳි ගන්න ඕනේ කැටි ගහන්න දෙන්නේ නැතුව. ඊට පස්සේ මේකට එකතු කරනවා සීනි ග්‍රෑම් 50ක් විතර. ඔයගොල්ලන්ගේ රස අනුව ග්‍රෑම් 50ක් ග්‍රෑම් 80ක් ඒ වගේ ඔයගොල්ලන්ගේ රස අනුව සීනි එකතු කරගන්න පුළුවන්. ඊට පස්සේ සීනිත් එකතු කරලා සීනි ටික දිය වෙනකන් ලිපේ තියලා මේ තියෙන්නේ මෙන්න මේ විදිහට තමයි මෙන්න මේ පදමට තමයි එන්න ඕනේ. ඉතින් මේක ඉක්මනින් නිවෙනවා. ඉතින් මම මේක නිවෙන්න පැත්තකින් තියනවා මේ වගේ බෝල් එකකට දාලා. ඊට පස්සේ මේක නිවෙන අතරේ මම කැරමල් එක හදා ගන්නවා. ඉතින් ඒකට මුලින්ම මම වතුර ටිකකට කෝන් ස්ටාර්ච් හැන්දක් මේස හැන්දක් එකතු කරලා හොඳට දිය කරගන්නවා. මෙන්න මේ වගේ වතුර වීදුරුවක් ප්‍රමාණයක්. ඊට පස්සේ ඒකත් පැත්තකින් තියලා සීනි ග්‍රෑම් 50ක් අරගෙන මම කැරමල් එක හදා ගන්නවා. වතුර දාන්නේ නැතුව අඩු ගින්දරේ තියලා මේ මම හදන විදිහට හදා ගන්න. ඊට පස්සේ මේක මේ වගේ හොඳට පාට වීගෙන එනකොට ලස්සන පාටක් එනකොට අර හදාගත්ත කෝන් ස්ටාර්ච් එක එකතු කරන්න ඕනේ. ඊට පස්සේ මේක කැටි ගහන ඕගොල්ලන් දන්නවනේ ඝන හයිය වෙනවා. ඉතින් මේකේ අඩු ගින්දරේ තියලා හිමිහිට හැඳි ගන්නකොට දිය වෙනවා. මෙන්න මේ වගේ මිශ්‍රණයක් තමයි එන්නේ. මේක හයි වෙන්නේ නැහැ. අපි අර සාමාන්‍ය සීනි කැරමල් හදනකොට හයි වෙනවනේ. මේක හයි වෙන්නේ නැහැ. ඉතින් මේ දැන් ලිප ඔෆ් කරලා මෙන්න මේක තමයි ඒකෙත් පදම. ඊට පස්සේ චුට්ටක් නිවෙන්න තියලා මම අර හදාගත්ත මිශ්‍රණය උඩින් සීනි කැරමල් එකක් දා ගන්නවා. මෙන්න මේ විදිහට. මම කලින් නම් හැදුවේ මේක කෙසෙල් එකතු කරන්නේ නැතුව. නමුත් අද මට හිතුණා උඩින් කෙසෙල් එකතු කරන්න. මොකද කොහොමද රස බලන්නත් මම දැක්කා එක රෙසිපි එකක් කෙසෙල් එකතු කරලා හදලා තියෙනවා. ඇත්තටම කලින් හැදුවට වැඩිය කෙසෙල් එකතු කරලා හදපු එක ගොඩක් රසයි. ඉතින් මේ මිශ්‍රණයත් එක්ක අපි කනකොට කෙසෙල් හැපෙනකොට හරිම රසයි. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් ඕනම ගෙදරක කෙසෙල් තියෙනවානේ පොඩ්ඩොත් ආසයි නිසා මේ වගේ කෙසෙල් ටිකක් එකතු කරන්න. ඊට පස්සේ ෆ්‍රිජ් එකේ තියලා පැය භාගයක් විනාඩි 45ක් වගේ තියන්න හොඳට සෙට් වෙනවා. හැබැයි මට තියන්න උනේ විනාඩි 15ක් වගේ පොඩි වෙලාවක්. ඒ නිසා මගේ එක හොඳටම සෙට් වුණා මදි. මොකද පුතා ගොඩක් ආසයි මේක කන්න. ඉතින් එයා දෙනකන් ඉන්නේ නැති නිසා මම විනාඩි 15කින් අරන් එයාට දුන්නා. මේ තියෙන්නේ ඒ වෙනකොට මගේ එක හැදිලා තියෙන විදිහ. ඉතින් කෝන් ස්ටාර්ච් නැති අයට පුළුවන් සීනි කැරමල් එක විතරක් හදාගෙන හයි වෙන්නේ නැති විදියට හදාගෙන මේ රෙසිපි එක හදාගන්න. එහෙනම් ආයෙමත් දවසක ඕගොල්ලන්ට තවත් රෙසිපි එකක් අරන් එන්නම්. සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා ඔයාලා හැමෝම.